හරි මේ වීඩියෝ එක ඔයාලගේ ජීවිතේ වෙනස් කරන වීඩියෝ එකක් වෙයි. ඒකට හේතුව තමයි මම මේ වීඩියෝ එක ඇතුළේදී කතා කරනවා ක්‍රිප්ටෝ ට්‍රේඩින් වලින් නැත්නම් ක්‍රිප්ටෝ ඉන්වෙස්ටින් වලින් අපි කොහොමද ලයිෆ් චේන්ජින් amount එකක් හොයන්නේ කියලා. ඒ කියන්නේ ඔයාලගේ ජීවිතේ වෙනස් කරන්න පුළුවන් තරමේ මුදලක් හොයන්නේ කොහොමද කියන එක. වර්ධවා හිතන්න එපා මම මේ වීඩියෝ එකකින් කියන්නේ ඔයාට ක්‍රිප්ටෝ වලින් කිසිම වැඩක් නොකර නිකන් ඉඳලා සතියකින් දෙකකින් කෝටිපතියෙක් වෙන්න පුළුවන් කියලා නන් නෙවෙයි. එහෙම වීඩියෝ එකක් නම් ඔයා බලාපොරොත්තු වෙන්නේ මේ වීඩියෝ එක බලන්න එපා මෙතනින් නවත්තලා යන්න. මොකද මේක මම මේ කරන්නේ මම අවුරුදු ගාණක් එක්ස්පීරියන්ස් එකෙන් ඉගෙන ගත්ත දේවල් අපි ක්‍රිප්ටෝ ට්‍රේඩර්ස්ලාත් එක්ක නැත්නම් ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ ක්‍රිප්ටෝ ඉන්වෙස්ටර්ස්ලාත් එක්ක ගනුදෙනු කරලා කතා කරලා මම දැනගත්ත දේවල් ඉගෙනගත්ත දේවල්. මේක ලංකාවේ ගොඩක් අයට සමහරට ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. මොකද අපේ අයගේ හිතේ තියෙන්නේ ක්‍රිප්ටෝ කියන්නේ මේ දවසෙන් දෙකකින් කෝටිපතිය වෙන්න පුළුවන් ෆීල්ඩ් එකක් කියලා. මේකෙන් කෝටිපතිය වෙන්න පුළුවන් තමයි. මම මුලින් කිව්වේ මේක ලයිෆ් චේන්ජින් මුදලක් හොයන්න පුළුවන් දෙයක් තමයි. හැබැයි ඒකට අපි අනුගමනය කරන්න ඕන දේවල් කීපයක් තියෙනවා. එතකොට දැන් මුලින්ම ක්‍රිප්ටෝ වලට එන කෙනෙක් නම් ක්‍රිප්ටෝ ඉන්වෙස්ටිං හරි ට්‍රේඩින් හරි ඔයා දේවල් කීපයක් තේරුම් ගන්න ඕන. පළවෙනිම දේ තමයි ඔයා තේරුම් ගන්න ඕනේ ක්‍රිප්ටෝ ට්‍රේඩින් කියන්නේ වෙනම දෙයක්. ක්‍රිප්ටෝ ඉන්වෙස්ටිං කියලා කියන්නේ වෙනම දෙයක්. එතකොට දැන් ඔයාගේ කැපිටල් එක ඔයාගේ එක්ස්චේන්ජ් කීපයක් හරි එක්ස්චේන්ජ් එක හරි හાર્ඩ්වෙයාර් වලට එක හරි තියෙන කැපිටල් එක කොටස් කීපයකට බෙදන්න වෙනවා. පළවෙනි එක තමයි ට්‍රේඩින් කැපිටල් එක. මේ වගේ ඔයාගේ ට්‍රේඩින් කැපිටල් එකක් තියෙනවා. ඊළඟ එක තමයි ඉන්වෙස්ට්මන්ට් නැත්නම් ඉන්වෙස්ටින් කැපිටල් එක. තේරුණාද? ට්‍රේඩින් කැපිටල් එක වෙනයි ඉන්වෙස්ටින් කැපිටල් එක වෙනයි. මේ ට්‍රේඩින් කැපිටල් එකයි ඉන්වෙස්ටින් කැපිටල් එකයි එකට පටලව ගන්න බෑ. ඔයාට ට්‍රේඩින් කරන්න තියෙන එකකින් ඔයාට ඉන්වෙස්ට්මන්ට් කරන්නත් බෑ. ඉන්වෙස්ට්මන්ට් කරන්න තියෙන එකෙන් ට්‍රේඩින් කරන්නත් බෑ. මම සරලව කියන්නම් ට්‍රේඩින් කියන්නේ අපි ෆියුචර් හරි ස්පොට් එකේ හරි බයි කරලා උඩින් සෙල් කරලා ප්‍රොෆිට් එකක් ගන්නවා. ඒක ඩේ ට්‍රේඩින් වෙන්න පුළුවන්, ස්විං ට්‍රේඩින් වෙන්න පුළුවන්. ඒත් මම කරන්නේ ස්විං ට්‍රේඩින්. ඒතර මගේ ස්විං ට්‍රේඩින් account එක වෙනයි. මම ඩේ ට්‍රේඩින් කරන්නේ නැහැ. එතකොට දැන් ට්‍රේඩින් වලදී අපි බලාපොරොත්තු වෙන අපි coin එකක් අපි long term hold කරන්නේ නැහැ. ඒ coin එකෙන් අපි trade එකකට enter වෙලා coin එක අප් වුණාට පස්සේ දැන් මෙහෙම coin එකක් තියෙනවා trade එකකට මේ හරිය enter වෙනවා coin එක අප් වෙනකොට ටක් ගාලා sell කරලා profit ගන්න. ඊට පස්සේ ආයෙ entry point එකක් තිබුණොත් ගන්නවා. ඊට පස්සේ නැත්තම් උඩට යනකොට මේකෙන් short කරන්න පුළුවන් නම් මෙතන short කරලා පහලින් profit ගන්නවා. මේක තමයි සරලව trading කියලා කියන්නේ. හැබැයි trading වලින් අපිට එකවර ලොකු මුදලක් හොයන්න අමාරුයි. ඒ කියන්නේ ට්‍රේඩින් කියන්නේ ඉවසීමෙන් අපි දිනපතා නැත්නම් අපි සතිපතා ඒ කියන්නේ ස්විං ට්‍රේඩින් නම් දවස් කිහිපයක් සැරයක් අපි ට්‍රේඩ් පටන් ගන්න ට්‍රේඩ් ක්ලෝස් කරන දෙයක්. එතකොට ට්‍රේඩින් කියලා කියන්නේ මොන හරි බිස්නස් එකක් නැත්නම් මොන හරි ජොබ් එකක් කරලා ඔයා සල්ලි හොයනවා වගේ ඒක දිනපතා නැත්නම් සතිපතා මාසපතා කරන දෙයක්. ඒකේ මාසපතා එන ප්‍රොෆිට් එකක්. ඒකේ ප්‍රොෆිට් එක සමහර මාසවලදී තියෙන්න පුළුවන්, සමහර මාසවලදී වැඩි වෙන්න පුළුවන්, සමහර මාසවලදී අඩු වෙන්න පුළුවන්. හැබැයි මම ට්‍රේඩ් කරන විදිහට ස්විං ට්‍රේඩින් මම ලොස් වෙන්නේ නැතුව කරන්නේ. මගේ ස්ට්‍රැටජි එකක් තියෙනවා ඒකට. ඒතර මම කිසිම මාසයක නෙගටිව් P&L එකක් මම යන්නේ නැහැ. රයිට්. ක්ලෝස් කරන හැම ට්‍රේඩ් එකක්ම මම ක්ලෝස් කරන්නේ ප්‍රොෆිට් එකක් එක්ක. රයිට්. ඒක වෙනම කතාවක්. නමුත් ක්‍රිප්ටෝ ඉන්වෙස්ට්මන්ට් කියන්නේ වෙනම දෙයක්. ක්‍රිප්ටෝ ඉන්වෙස්ට්මන්ට් කරනකොට දැන් උදාහරණයක් විදිහට අපි ළඟදී පටන් ගත්ත මම SA Trading Academy 100x Club කියලා. මේකෙන් කරන්නේ මම ක්‍රිප්ටෝ වලට ඉන්වෙස්ට් කරනකොට ඒ ඉන්වෙස්ට් කරන coins මොනවාද කියලා ඔයාලට කියන එක. ඒතකොට මම ක්‍රිප්ටෝ වලට ඉන්වෙස්ට් කරන්න පටන් ගත්තේ ගිය බුල් රන් එකටත් කලින් ඉඳන්. right. එතකොට දැන් මම මෙතෙන්දී ඔයාලට කියන්නේ මෙන්න මේ කාරණේ හරිම වැදගත්. දැන් ක්‍රිප්ටෝ ට්‍රේඩින් පෝර්ට්ෆෝලියෝ එක නැත්නම් ට්‍රේඩින් කැපිටල් එක වෙනයි. ඒක වෙනම තියෙනවා. ඒක දැන් අපි මම සරලව කිව්වේ අර ඒක වෙනයි. එතකොට ඔයාගේ ක්‍රිප්ටෝ ඉන්වෙස්ට්මන්ට් පෝර්ට්ෆෝලියෝ එකක ඉන්වෙස්ට්මන්ට් කැපිටල් එකක් තියෙනවා. ඒකත් කොටස් දෙකකට බෙදෙනවා. right. ඒක තමයි short term investment ඊට පස්සේ long term investment. නැත්නම් මේක මෙහෙමත් බෙදන්න පුළුවන් තව කෙනෙකුට high risk and low risk. low risk ඒවත් තමයි bitcoin, ethereum, right, Cardano ඔය වගේ matic වගේ high coins. ඒ කියන්නේ high market cap එකක් තියෙන blue chips coins. right. එතකොට මේවා රිස්ක් එක අඩු වෙනවා.
රිස්ක් එක වැඩි coins තමයි අලුතෙන් ලිස්ට් වෙන coins. right අලුතෙන් වෙන කවුරුත් දන්නේ නැති right market cap එක ඩොලර් මිලියන එකට අඩු coins වෙන්න පුළුවන් ඩොලර් මිලියන කීපයක coins වෙන්න පුළුවන්. ඒතකොට මේවා තමයි high risk coin. right එතකොට ඔයාගේ capital එක හරියට බෙදා ගන්න ඕනේ. ඔයා මොනවටද දාන high risk coin වලට කොච්චරක් දානවද low risk coin වලට කොච්චරක් දානවද. එතකොට ඒ වගේම ඔයා හිතේ තියාගන්න ඕන දෙයක් තමයි ඔයා long term ඒ කියන්නේ long term profit එකක්. long term කියලා කියන්නේ මම මාසයක් දෙකක් නෙවෙයි. long term කියලා කියන්නේ අවුරුදු 5ක් 10ක් කියන එක. right ඒ long term hold කරන්න buy කරන coins මොනවාද? නැත්නම් short term investment එකක් විදිහට buy කරන coins මොනවාද? short term කියලා මම අදහස් කරේ ඒත් මාසයක් දෙකක් නෙවෙයි. ඒ අවුරුද්දක් දෙකක් කියන එක. right ට්‍රේඩින් තමයි අපි ස්වින් ට්‍රේඩින් කරන නිසා ට්‍රේඩින් තමයි මාසයක් දෙකක් මාස 6කට මෙහා කතා කරනවා නම් ඒ ට්‍රේඩින්. මේ මම කතා කරන්නේ ඉන්වෙස්ට්මන්ට් ගැන. right ඉන්වෙස්ටිං කියන්නේ වෙනම ලෙවල් එකක්. right ඒකට හොඳ ඉවසීමක් තියෙන්න ඕනේ. right ඒ වගේම ඒකට හොඳ මාකට් එක නැත්නම් කැපිටල් එක හරියට බෙදන්න පුළුවන් වෙන්න ඕනේ. කැපිටල් එක හරියට ඇලොකේට් කරගන්න පුළුවන් වෙන්න ඕනේ. එතකොට දැන් ඔයා ෂෝට් ටර්ම් කියන්නේ අවුරුද්දක් දෙකක් හෝල්ඩ් කරන coins මොනවද කියලා ඔයා කොහේ හරි මාක් කරගන්න ඕනේ Google Sheet එක මාක් කරන් හරියට පිළිවෙලට කරන්න ඕනේ. ඊට පස්සේ long term අවුරුදු 5ක් 6ක් 10ක් ඔයා හෝල්ඩ් කරන coins මොනවද කියලා වෙනම මේන්ටේන් කරන්න ඕනේ. හරි. එතකොට මේ වීඩියෝ එකේ මට අද විශේෂයෙන්ම කියන්න ඕන ඔයාලට කොහොමද මාකට් එක ටයිම් කරන්න කියලා. ඒ කියන්නේ ඔයා coin එකකට ඉන්වෙස්ට් කරනකොට දැන් මම 100x club එකේ දෙන coins සේරම අවුරුද්දක්වත් අඩුම ඒ කියන්නේ අවුරුද්දක්වත් හෝල්ඩ් කරන්න බලාගෙන buy කරන coins. එතකොට සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම right coin එකක් කොහොමද වෙනස් වෙන්නේ කියලා right market එකේ coin එක මෙහෙම උඩට යන්නේ නැහැ. right coin එකක් යන්නේ කොහොමද? මෙහෙම up move යනවා low down move එකක් යනවා up move එකක් යනවා ගොඩාක් down movement මෙහෙම වෙන්න මේ වගේ තමයි move එකක් තියෙන්නේ. right එතකොට අපි long term buy කරන්න ගත්ත coin එක මෙතන නම් තියෙන්නේ. right ඔයා දවසෙන් දවස market එක දිහා බලන්නේ නැහැ. right ඔයා සතියෙන් සතිය market එක දිහා බලන්නේත් නැහැ. ඔයා මාසෙන් මාසෙ බලන්නෙත් නැහැ. ඔයා අඩුම මාස 3-4ක නැත්නම් මාස 6කට සැරයක් වගේ තමයි chart එක දිහා බලන්නේ long term investment එකක් විදිහට buy කරපු coin. ඒකට හේතුව මොකක්ද දන්නවද? දැන් උදාහරණයක් විදිහට මම මේ 100x club එකේ මම ඒ කියන්නේ signal එකක් විදිහට මම buy කරපු coin එකක් දුන්නා. මේ MOBI coin එක. right මේක multibit කියන අලුත් concept එක BRC20 එකේ පළවෙනි coin එක. right එතකොට මේක මම buy කරේ නිකන් නෙවෙයි. මේක හොඳ use case එකක් තියෙනවා. ඒ කියන්නේ bitcoin වෙනම level එකකට ගත්ත project එකක් මේක. bitcoin එක දැන් අපි හිතන් හිටියේ store of value කියලානේ. නමුත් ඒක වෙනස් කරලා අපිට NFT හදන්න පුළුවන්. ඒක Ethereum වගේ මේ blockchain එක ඇතුලේ අපිට වැඩ කරන්න පුළුවන් තත්ත්වයක් දැන් ඇවිල්ලා තියෙනවා. right ඒක උඩට ගෙනාවේ මේ MOBI කියන project එක හරහා. එතන මේ MOBI එක මම සිග්නල් එකක් දෙනවා buy කරන්න. මේක මම buy කරේ 8.5 දී. මෙන්න මෙතෙන්ට right. හරියටම මේක up trend එකක් ගිහිල්ලා මම බලන් හිටියා දවස් ගාණක් මාස ගාණක් බලන් හිටියා මේ up trend එක යනකොට හොඳ pull back එකක් එන්න. right හොඳ pull back එකක් එනකම් මම මෙතෙන්දි buy කරේත් නෑ. මම උඩරිම මෙතෙන්ද මෙනකන් ඉඳලා right 8.5 තාම මම buy කරේ. right ඒ 8.5 buy කරනවා කියලා තමයි මම අපේ signal group එකේ ඒ කියන්නේ signal එකක් විදිහට දුන්නේ. right 100x club එකේ මම කියන්නේ. එතකොට මේ coin එක මම buy කරාට පස්සේ දවස් කිහිපයකින් කියන්නේ සතියක් විතර යනකොට මේක ලොකු up move එකක් ගියා. right මෙතෙන්දී වාට මේක පොඩි move එකක් වගේ පෙවුනට මේ daily chart එකේ මම ඉන්නේ. මේක percentage එකක් විදිහට බැලුවොත් එහෙම 8.5 ඉඳන් right මෙතන ඉඳන් බලමුකෝ right මෙතන නම් බැලුවොත් එහෙම මේක 145ක 40 හරියට බැලුවොත් මේ 148ක විතර move එකක් right 150ක් 49.8යි 150ක move එකක් right එතකොට මම මෙතෙන්දි profit ගත්තද නෑ right ඒකට හේතුව තමයි මේක මම long term buy කරපු coin එකක් right එතකොට මේක මම buy කරනකොට මගේ plan එක තිබුණේ ඊළඟ resistance line එකෙන් profit ගන්න නම් මම මෙතෙන්දී අනිවාර්යෙන් මේක sell කරනවා right නමුත් දැන් අපිට දවසේ පැය 24යිනේ තියෙන්නේ right අපි මේ මොන සෙල්ලම් දැම්මත් අපිට දවසේ පැය 24යි
ඒකෙන් අපිට පැය 6ක් විතර නිදා ගන්න දැම්මොත් එහෙම ඔය වෙන ජොබ් එකක් කරනවා ඒකට පැය ගාණක් දැම්මොත් එහෙම ඊට පස්සේ වගේ ෆැමිලි එකත් එක්ක ඉන්න කාලෙත් එකට එකතු කරොත් එහෙම අපිට මේ දවසේ තියෙන පැය කීපයයි වැඩ කරන්න. එතකොට අපිට සමහර දේවල් අතාරින්න වෙනවා. right? එතකොට මේකේ දැන් අපි හැමදේම right දැන් මම දවසට coin සෑහෙන මම ඇනලයිස් කරනවා. එතකොට දැන් සමහරලාට දැන් 100x club එකේ වුණත් මම දිගට සමහරලාට coins දෙනවා. right? මම coin 100 ගණනක් buy කරලා ඇති මේ වෙනකොට right මේ long term මම hold කරන්න. එතකොට ඕවම වෙනම Google Sheet වල mark කරගෙන වෙනම තියෙන්නේ. right? long term hold ඒවා මොකක්ද short term profit මොකක්ද ඊට පස්සේ trading community එක අපේ pro trading community එක තියෙනවනේ. ඒකත් එක්ක යන වෙනම coins ටිකක් තියෙනවා. trading community එක ඒකේ මම swing trading කරන්නේ. එතකොට ඔයාලට පේනවා ඇති දැන් මේක බැලු බැලමටම මෙහෙම දැන් ඔයාලට සංකීර්ණයි වගේ පේයි. ඇත්තටම සංකීර්ණයි. right? එතකොට මේ MOBI coin එකෙන් 150ක profit එකක් මට ආවට මම ඒකේ buy කරේ long term right? තව අවුරුදු දෙකක්වත් මම මේක hold කරන් ඉඳලා මේක 10x වත් gain එකක් ගන්න තමයි මම buy කරේ මේක. අඩුම 10x gain එකක්. එතකොට මේකේ තියෙන පොඩි price වෙනස්කම් මේ 140 කියන එකත් මම දැන් සලකන්නේ පොඩි price move එකක් විදියට. නමුත් අපි pro trading community එක ඇතුලේ trade කරනකොට coins ඒක ලොකු move එකක්. right 140 යනකම් ඉන්නේ මම ඊට කලින් profit ගන්නවා. right ඒක වෙනම දෙයක්. investment කියන්නේ වෙනම දෙයක්. ඒතකොට investor කෙනෙක් විදිහට විශේෂයෙන්ම crypto investor කෙනෙක් විදිහට ඔයාට තියෙන ඕනේ විනය තමයි මේක. right එතකොට දැන් මම කියන්නේ වෙන්න මේක දැන් වෙන්න මෙතන chart එක බැලුවොත් එහෙම right දැන් මෙහෙම move එකක් තමයි මේ MOBI coin එකත් යන්නේ. හැබැයි මේක අපි බැලුවොත් එහෙම මේක ඒ කියන්නේ අපි සරල රේඛියව බැලුවොත් මේ move එක යන්නේ මෙතන ඉඳන් මෙතෙන්ද. right එතකොට මම කරන්නේ මෙතන profit අරගෙන මෙතන buy කරලා මම කරන්නේ මෙතෙන්දි buy කරලා මේ හරියදී sell කරන එක. right හැබැයි මේ මැද තියෙන මේ movements මම බලන්නේ නැහැ. මම මේ කියන්නේ long term investment right මේක පටල ගන්න එපා short term අපි trade කරන coins මෙහෙම move ගියොත් අපි මෙතනින් buy කරලා මෙතනින් sell කරලා මෙතනින් buy කරලා මෙතනින් sell කරලා මෙතනින් short කරලා පහලෙන් profit අරන් ආයෙ buy කරලා උඩට යනකොට sell කරනවා. ඒක වෙනම කතාවක්. නමුත් MOBI coin එක මම මේ උදාහරණයට MOBI එක ගත්තේ මේ වගේ දැන් coins මම පහුගිය සතියේ buy කරපු coin ගොඩක් ඒවා 120 30 එහෙම දැන් up වෙලා තියෙනවා. එතකොට මම ඒකක්වත් profit ගන්න අත ගහන්නේ නැහැ. නමුත් ඔයාට ඕන නම් profit ගන්න. right ඔයා ඩොලර් මේක 200 300ක් දාලා දැන් ඩොලර් මේ 100ක විතර profit එක්ක ඔයා ඉන්නවා නම් 100ක 150ක ඔයාට profit ඕන නම් ඔයා profit ගන්න. right ඒක රුපියල් 30000 40000ක profit එකක්. right නමුත් අපි trading කරනකොට plan එකකට යන්න ඕනේ. right ඔයා coins 10ක් විතර නම් invest කරලා තියෙන්නේ. ඒවා ඔයාට manage කරන් මෙහෙම buy sell කරන්න පුළුවන් නම් ප්‍රශ්නයක් නෑ. නමුත් මම coin මේ වගේ 100 ගාණක් invest කරලා තියෙනවා. ඒ හැම එකක් මට හැමදාම එහෙම බලන්න බෑ වෙලාව නෑ. ඒ නිසා long term මම hold කරන්නේ මොනවද? ඒවා වෙනම තියෙනවා. short term hold කරන්නේ මොනවද? ඒවා වෙනම තියෙනවා. trading කරන්නේ මොනවද? ඒවා වෙනම තියෙනවා. එතකොට මම දන්නවා දවසේ right මම මොන coins ගැනද daily අවධානය යොමු කරන්න ඕනේ. මම daily අවධානය යොමු කරන්නේ අපි pro trading community එකේ trade කරන coins වලට. මම daily chart බලනවා right කොහෙන්ද අපිට enter වෙන්න පුළුවන් කොහෙන්ද අපිට exit වෙන්න පුළුවන්. හැබැයි මේ MOBI coin එක වගේ long term මම buy කරපු coins 100x club එකේ 100x කියලා කිව්වෙත් ඒකනේ 100 ගුණයක් 10 ගුණයක් අඩුම 10 ගුණයක්වත් වෙනකම් මම hold කරන් ඉන්න coin. ඒව මම හෙට බලන්නේ අනිද්දා බලන්නේ එහෙම නෑ. මම බලන්නේ තව මාස 3-4කින් පොඩ්ඩක් බලනවා right. බස් මාස අවුරුද්දක් දෙකක් යනකොට තමයි මම profit ගන්න. ඒතකොට මාස දෙක තුනකින් මෙතන තියෙන්න පුළුවන් මේ හරිය තියෙන්න පුළුවන්. හැබැයි මම දන්න අවුරුද්දකින් මේක මෙතෙන් යනවා කියලා. දැන් MOBI coin එකක් ගත්තොත් එහෙම මේක right. මේක දැන් එක එක දැන් move ගිහිල්ලා right මෙහෙම දැන් up move ගිහිල්ලා right. ඊට පස්සේ මෙහෙම down move ගිහිල්ලා right ඔහම up ඒ ආය down නේ right ඔහම යයි right මෙහෙම පහළටත් යයි තව right ඔහම යයි. හැබැයි තව අවුරුද්දකින් දෙකකින් මේ all time high වත් pass කරලා යනවා කියන එක මගේ plan එකේ තියෙනවා. ඒතකොට මම profit ගන්න මෙතන මේ තැන් වලින් මම බලන්නේ. මොකද මේ තැන් වලදී right daily මට කරන්න වැඩ කොටසක් තියෙනවා. right මම මේ උදාහරණයකට මාව ගත්තේ right ඔයාට මේක ගලප ගන්න right ඔයා crypto trading කරනවා නම් crypto investment කරනවා නම් මේක business එකක් විදිහට ඒ කියන්නේ මේක full time හිතන්න ඕන full time කරන්න ඕනේ full time හිතන්න ඕනේ මේක අර ඔයාගේ අර හදවතින්ම කරන්න ඕන දෙයක්
නිකන් ආවට ගියාට කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. හරිම ප්ලෑන් එකකින් කරන්න ඕන right. ඒ කියන්නේ ඔයාලට පුළුවන්කමක් තියෙනවා නම් ක්‍රිප්ටෝ ට්‍රේඩින් වලට වෙනම ලැප්ටොප් එකක් වෙනම ෆෝන් එකක් එහෙම තියාගන්න. මේක වගේ ලයිෆ් එකක කොටසක් කරන්න එක පැත්තකින් යන කොටසක් right. මොකද මේකට ඔයාලට ඉන්වෙස්ට්මන්ට් එකක් right කරාට පාඩු නැහැ. ඔයාගේ ජීවිතේ කියන්නේ ඔයාගේ දවසේ කාලෙන් යම් කිසි ප්‍රමාණයක් පැය දෙකක්. ඒතර ඔයාගේ මාසික පඩියෙන් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට මේකට ඉන්වෙස්ට්මන්ට් එකක් කරාට පාඩු නැති ෆීල්ඩ් එකක්. කිසිම දෙයක් ෆයිනෑන්ෂල් ඇඩ්වයිස් නේ. ඉන්වෙස්ට්මන්ට් එකක් කියන්නේ මම සල්ලි දාන කියන එක නෙවෙයි මම කියන්නේ. සල්ලි මම කියන්නේ ලැප් එකක් ගන්න එක, මේ වෙනුවෙන් ෆෝන් එකක් ගන්න එක, මේ වෙනුවෙන් කාලය වියදම් කරන එක. right. ක්‍රිප්ටෝ ඇනලයිසිස් කරන්න, ට්‍රේඩින් ගැන කියවන්න, ඔයා යාළුවෙක් එක්ක යන ට්‍රිප් එකක් කල් දාන එක, නැත්නම් ට්‍රිප් එක යනවා නම් ඒකට යාළුවොත් එක්ක යන එකට වන්න ඔයා ඉන්න එක ඒක ඉන්වෙස්ට්මන්ට් එකක්. right. හෙට තියෙන පාටි එකට යන්න නැතුව ඉන්න එක ඒක ඉන්වෙස්ට්මන්ට් එකක්. right. ඒ වගේ දේවල් කැප කරන්න පුළුවන් වෙන්න ඕන. right. අද ෆිල්ම් එකක් බලන්න ඔයා හිටියනම් ඒ ෆිල්ම් එක බලන වෙලාවේ right ට්‍රේඩින් සෙටප් එකක් ඇනලයිස් කරන විදිය Google Sheet එක හරියට මේන්ටේන් කරගන්න විදිය කරගන්න පුළුවන් නම් ඔයාට ලොකු ගමනක් යන්න පුළුවන්. right. මොකද අපි මේ දවසේ කරන පොඩි දේවල් තමයි මේ එක දවසින් දවස කරන පොඩි දේවල් තමයි කම්පවුන්ඩ් වෙලා right. ලොකු රිසල්ට් එකක් තව අවුරුද්දකින් දෙකකින් එන්නේ. right. ඒක නිසා මේ පොඩි දේවල් ගැන අවධානය යොමු කරන්න. ඉතින් ඒක නිසා මේ ඔයා කරන හැමදේම ක්‍රිප්ටෝ වලට කරන ඉන්වෙස්ට්මන්ට් එකක් කියලා හිතන්න. ඔයාගේ කාලය විශේෂයෙන් right. එතකොට අපේ දැන් කමියුනිටිස් දෙකක් තියෙනවා. එකක් තමයි ප්‍රෝ ට්‍රේඩින් කමියුනිටි එක, අනෙක තමයි 100x ක්ලබ් එක. ඒක දෙපැත්තක තියෙන කමියුනිටි දෙකක් right. ඒ කියන්නේ ඔයාට 100x ක්ලබ් එක ගැලපෙන්න පුළුවන් මොකද ඔයා ලොන් ටර්ම් ඉන්වෙස්ට්මන්ට් කරන්න බලන කෙනෙක් නම් right. එතකොට ප්‍රෝ ට්‍රේඩින් කමියුනිටි එකේ මම ස්විං ට්‍රේඩින් කරන්නේ. ඒක මම මගේ ප්‍රොෆෙෂන් එක right. මම ප්‍රොෆෙෂනල් විදියට ට්‍රේඩ් කරන ට්‍රේඩර් කෙනෙක්, ස්ටුඩන්ට් ට්‍රේඩර් කෙනෙක් right. ටෙක්නිකල් ට්‍රේඩර් කෙනෙක්. ඒතර මම ඒක වෙනම අරන් යන කමියුනිටි එකක්. ඒතර ওই දෙක ඔයාට දෙකම ගැලපෙන්නේ නැතු වෙන්න පුළුවන්. නමුත් මම ওই දෙක වෙනම බැලන්ස් කරන් යන්නේ. මම කරන නිසා right. මම හැමදාම කරපු දේ නිකන් කමියුනිටි එකක් පටන් ගන්න ඒ මම කරන දේ නිකන් ටයිප් කරලා සිග්නල් එකක් දෙනවා විතරයි. මේක මම අවුරුදු ගාණක් කරපු දේ ඉස්සරහට කරන දේ right. මගේ වින් රේට් එක 100% තියාගෙන ඉන්නේ ප්‍රෝ ට්‍රේඩින් කමියුනිටි එකයි දන්නවා. ඒ විනය නිසා right. ඒ පිළිවෙල නිසා. ඒ කියන්නේ පිළිවෙල කියන Google Sheet එකේ මම තියෙන මේන්ටේන් වෙන්නේ නැහැ, හරියට මිස් වෙනවා right. නමුත් මගේ ඔළුවේ ප්ලෑන් එක තියෙනවා right. මොන coinsද මම බලන්න ඕනේ, මොන coinsද මම තව අවුරුද්දකින් බලන්න ඕනේ කියන එක right. මේක තමයි හරිම වැදගත්. ඉතින් ඔයා කැමති නම් අපේ කමියුනිටිස් වලට join වෙන්න පුළුවන්. ඒ වගේ links මම පල්ලෙහා description එකේ දාන්නම්. ඒ වගේම ඔයාට free crypto updates, crypto news, අලුත් trading strategies ඒ වගේ මම සතියකට සැරයක් මේ වගේ 100x up move එකක් යන්න පුළුවන් coins buy කරන coin එකක් ඔයාලට free දෙනවා අපේ newsletter එක හරහා. ඒ newsletter එකේ link එකත් මම පල්ලෙහා description එකේ දාන්නම්. ඒක click කරලා ඔයාගේ email address එක දීලා subscribe කරගන්න right. එතන මම සතියකට සැරයක් විතර, සමහර සතියක දෙක සැරයක් වෙයි මම buy කරන coin එකක් ඔයාලට email වලින් එවනවා එකක් free right. හරි. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ දාන්න. ඒ වගේම වැදගත් දෙයක් කියන්න ඕනේ. ඔයාලා මේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරගන්න. මොකද videos බලන ගොඩක් අය channel එක subscribe කරගෙන නැහැ. ඒ නිසා subscribe කරගෙන bell icon එක click කරලා තියාගන්න. මොකද එතකොට මම video එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එයි. අනිත් දේ තමයි email newsletter එකට ඔයා join වෙලා ඔයාට කවුරු හරි 10 දෙනෙක් රිෆර් කරගන්න පුළුවන් නම් email newsletter එකට මම කලින් ඒ කියන වීඩියෝ එකක් කරා. ඔයාට 100x club එකට මාසයක් free join වෙන්න පුළුවන්. ඔයාට 100 දෙනෙක් රිෆර් කරන්න පුළුවන් නම් ඒකට join වෙනකොට ඔයා refer link එකක් එයි. 100 දෙනෙක් join කරගන්න පුළුවන් නම් 100x club එකට lifetime ඔයාට free access එක හම්බ වෙනවා. right. හරි. එහෙනම් ඔයාලට සුබ දවසක්. තවත් වීඩියෝ එකකින් හම්බෙමු.